ඉතින් කලින් මැසින් ලර්නින් වීඩියෝසල අන්තිමට කතා කර ග්‍රේඩියන් ඩිසෙන්් ගැන ඒවගේ ඔප්ටිමයිසේන්ස් ඇතුර ඇතරම ග්‍රේඩියන් ඩිසෙන්ට එක හැමතිස්සම අපිට ගන්න බැරිවෙන්න පුළුවන් එතකොට අපිට ඒවගේ අවස්ථාවල අපිට යස් කරන්නවා මෙන්න මේ ග්‍රේඩියන් ෆ්‍රී ඇල්ගුරිතම්ස් කියන දේව එතොර වල දන්න අපිට සමහරක් කලාවට ඩෙරිවිටව සවශ්‍ය නැතිවෙන්න පුළුවන් ඒවගේම ඩෙරවිටස් යස් කරන්න බැරි තැන්ගන්න පුළුවන් ගොඩක් කලාට රියල් වල්ඩලදී අපිට අර ලස්සන්ට සල්රේ කීයව ඒවගේම ලස්සන්ට ඩෙරිවිටව එකක් ගන්න බැරි විතිහේ ස්ලයින්සනවා ඒවගේම එවනට දැම ග්‍රඩියන් බේසල් ගරිතම් වලට වඩා මේ ගොඩක් ස්ලෝ ඒවගේම සමහරක් කලාවට අපිට ඔප්ටිමල් සලූෂන් එකට යන්න බැරිවෙන්නත් පුළුව එතවට අලට මෙතන පේන ඇති එකන්න අපි කියනවා සමහරක් කලාට ඒ ගන්න අපි ෆෝමියල එක එමන්තම් ෆංක්ෂන් එක ඒ යස්කේස් එකට තියන කම්පලෙක් ෆංක්ෂනක් වෙන්න පුල එතකොට මේ වගේ නොයිසි ෆංක්ෂන් වෙන්න පුළුවන් ඇතර මේ වන ගොඩක් කලාට එකන අපි මැසින් ලයිනින් කරද යනිසිට ලෙවල් එකේදී මේ වගේ ෆංක්ෂන්ස් ගැන යස් කරන්න නැහැ නික නෝමල් අයිඩියක් තිබහම ඇති එත්තකොට මේ ඩිස්කටිනුස් එන්න පුළුවන් ඒ වගේම ඩිස්ක්‍රීට් ෆංක්ෂන් ක්ෙන් පුළුවන් පොයින්් එක තමා අපිට ඩෙරිවේෂන් එක යස් කරන්න බෑ එතකොට අපිට ඩෙරිවේෂන් යස් කර නොන්නම් වාල දන්න අපිට ස්මූත් කටිනිස් ෆක්ෂණ එකක් තියෙන්නවා ඒ වගේම ග්‍රේඩියන් බේස් වන්න එකක් වෙන්නවා හරි මම නික ෂෝට් නොට්ටක් ඉඩියල් ති නොලට ඒටික කියෝගන්න පුළුවන් වෙන්න එතකොට අපි ග්‍රේඩියන් ෆ්‍රී අල්ගරිතම්ස් වල්ට කියන සමහරක් කලාවට එකන්නේ ඒවෙල්ලා හිවරිස්ටික් ඇක් කලකැන් හිවරිස්ටෙක් ඇක් කියන්නේ නෝමල් ට්‍රික් එකක් වගේ මොක් හරි පොඩි උපක්‍රමයක් පාවිච්චි කරනවාගේ දෙයක්ත්තම එතන් තියන්නේ එක ඇවිල්ල ඇතරම් ගොඩක් කියලාට ලොකු මැදමටිකල් ෆෞන්ඩේෂන් එකක් නැතිවෙන්න පුළුව එතකොට වර බලන්ගියොත් මෙතර මම එක්සම්පල්ස් ටිකක් දෙන්න එකක් තමා ඒවට අපි කියනවා ගඩියම් ෆී අල්ගරිතම්ස් කියලා ඒවගේ මේට උදාහරනැකිදර ජෙනටික් අල්ගරිතම්ස් ගන්න පුල මගේ ගැන වෙන විඩිය කරන්න ඒවට ප්‍රක්ටිකල් ෆෝම් මේ වගේ සිමියලට ඩැඩියලින් නෙල්ඩමෙන් මේ වගේ ගොඩක් කැල්ගරිතම්ස් තින අලක් සර්ච් කල බලන්න පුළුව එක මේ වගේ දෙවල් ගොඩක්ම ෆැමිලිය වෙන්න න්න මොකද මේ වගේ දෙවල් ගොඩක් ඇත්තටම අපිට යුස්වෙන්න නැහැ යනිසිටි ලෙවල්ලද එත්තකොට මේ වැවිල්ල ගොඩක් ලේසි ඉංගලිමන් කරන්න මොකද ඩෙරිවේෂන් සබත් අවශ්‍යවෙන්නේ නැහැ එත්තකොට තවත් තියෙන ප්‍රශ්නයක්ත්වා මේ වැඉල්ලා කියන්නේ ලොකු ප්‍රශ්නවලට ලොකු ප්‍රබ්ලම්සල්ට අපිට හැප්ලයි කරන්න හැකියාවක් වෙන නැහැ මොකද එතකොට ඒක එකන්න ස්ලෝ වෙන්න පුළුවන් එතකොට මේක හැමතිස්සම අපිට හරියටම සොලූෂන් එක ගන්න බැරිවෙන්නත් පුළුවන් මම මෙතන ඊට පස්සේ කොටස් දෙකට වෙන් කළ තින ම කිවන්නේ වාලට අපිට ඔප්ටිමල් සොලූෂන්යක් ගන්න පුළුවන් හරියටම ගන්න පුළුවන් අවස්ථාත්තින ඔප්ටිමල් සොලූෂනයක් ගන්න බැරිවුනම අපේකට ගුඩ්ඩිනක් සොලූෂනයක් කියන කියන අපිට මොහරි ෆීසිබල් සොලූෂනයක් ගන්න පුළුව මෙන්න මේ හිවරිස්ටික්ස් පාවිච්චි කරලා ඒවස්සේ ඔප්ටිමල් සොලූෂන් පත් තින අල්ගරිතම්ස් තම ලීනිය ප්‍රෝගමින් තියෙන එතර ලීනිය ප්‍රෝගමින් කියන්නේ මංවලට කියල දෙන්න ඉස්සරට එක වීඩියෝ ඊට පස් අපිට තින මික්ස් ඉන්ඩිජ ලීනිය ප්‍රෝගමින් එකත් ලීනිය ප්‍රෝගමින් වගේ තම අපිට ඉන්ඩිජස් එක් ගණදනු කරන්න පුළුව එක ඒවගේ නල් ලීනිය ප්‍රෝගම තින ලක්ග්‍රන්ජන් ටෙක්නික්ස් කියලා ඒවත් මංස්සරට කියන්න ඒවගේ ඩයිනමික් ප්‍රෝගමින් තින එකන් අපි මේක දෙකට මියස් කරන්න පුල එක සමහක් කලාට මේ ඔප්ටිමල් සොලුෂන් දෙන්න පුළුවන් සමහරක් කලාට ඔප්ටිමල් නැති වුණත් ගුඩ්ඩින සොලුෂන් එක එකන යම්තාක් පමටක හරියන සොලූෂන් දෙන්නත් පුළුව එතකොට ඩයිනමික් ප්‍රෝගමින් අප යස් කරන්න ගොඩක් කියලාට අපි කැන සබ් ඩොමේන් එකට කඩාගන්න පුළුවන් එකැන් ප්‍රශ්නයක් මොනහරි සබ් ඩොමේන් ඩොමේන් කඩලා ඒ ඇතුළ වෙනම කල්කුලේෂන්ස් කරලා අපිට ගන්න පුළුවන් එකට අපි ඩයිනමික් ප්‍රෝගමින් කියලා කියන එත්තකොට හිවරිස්ටික් වේස් මේල ගුඩ්ඩින සොලූෂන් සල් එතකොට මේවා විලා ජෙනටික් ප්‍රෝගමින් එන්න පුළුවන් හිල් කලයින්බින් මේ ඇන්ටල්ගරිත මේ වගේ ගොඩක් දෙවල අපිට ගන්න පුළුවන් මේ වැවිල්ල මැදමටිකල් පූ් එකක් බේස් කරගෙන හදපුුවනේ මංකිවගේ මේ ට්‍රික් එකක් යස් කල හදනවා එතකොට මොක්හරි හින්ට එකක් එමන්නත මොකර ඉන්ටියෂන් එකක් වාට තියෙනවන මොක්හරි ඩොමෙන් නොලෙජ්ජක් ගැන අන්න ඒ ඇප්ලයි කරලතම මේකෙද අපි වැඩ කරන්න එකැන උදාරනයකිදට ජෙනටික් කල්ගොරිත එකන ඔය ඩාවනියන් තීරවලින් මේ වෙච්ච ඇල්ගරිතම ඇත්තම ජෙනටික් කල්ගරිත එතකොට ඒ ගැනම වෙන විඩිය කරන්න දැන් මෙහම ගිය තුවලට බලන් පුල බයෝ ඉන්ස්පයිඩ ඇල්ගරිතම් කියලා තින මේ ඇත්තරම ගොඩක් කියලාට ලොකු බ්‍රාංච එකක් කම්පිටිං ල පිකරෙන බයෝ ඉන්ස්පයිඩ් කම්පියටිං කියලත් මේකෙති ගොඩක් එන්න වල හල ඇත්ති මන්දැකිව ඇන්ට් සහ බී කොලන එකන ඇන්ට ඇල්ගරිතම් කියන්න ඇන්ට් සහ බී කොලනි කියල මේ වගේ එකක් තියෙනවා
මේකෙදි වෙන්නේ ඒ කියන්නේ අපි කොහොමද ඈන්ට්ලා ඒ කියන්නේ මෙහෙම කූඹි ඒ කියන්නේ බිහෙව් වෙන්නේ කියලා බලනවා. ඒ කියන්නේ ඔයාලා දැකලා තියෙනවනේ ගොඩක් වෙලාවට ඈන්ට්ලා ඒ කියන්නේ කූඹි යද්දි මුලින්ම කව හරි හම්බුනහම මෙහෙම ලං වෙලානේ යන්නේ. අන්න හරි. ඒකට හේතුවක් තියෙනවා. ඒ කියන්නේ එයාලා කරන්නේ ඒ කියන්නේ ඔප්ටිමල් පාත් එක හොයාගන්නවා එයාලගේ ආහාර වලට. එතකොට ඒක ඇත්තටම වෙන්නේ සයන්ටිෆිකලි එයාලගේ කෙමිකල් එකක් තියෙනවා ෆෙරමෝන්ස් කියලා ඒව එමිට් වෙනවා. ඒක හැබැයි ඇත්තටම තියෙන ලිමිටඩ් ටයිම් සීක්වන්ස් එකක්. එතකොට ටයිම් එකත් එක්ක ස්ට්‍රෙන්ත් එක අඩු වෙනවා. එතකොට ස්ට්‍රෙන්ත් එක වැඩිම ෆෙරමෝන් එක තියෙන ඈන්ට් එක තමයි එතන තමයි හොඳම පාත් එක තියෙන්නේ. එතකොට අන්න එහෙම තමයි සිග්නල් වලින් තමයි මේ කූඹි ගමන් කරන්නේ ඈත තියෙන ආහාරයක් වගේ. එතකොට මෙන්න මේක යූස් කරලා ගොඩක් වෙලාවට නෙට්වර්ක් වල රවුටින් ඇල්ගොරිතම්ස් හදලා තියෙනවා. එතකොට ඔයාලට ගියොත් මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඈන්ට් කොලොනි ඔප්ටිමයිසේෂන් කියන එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මොනවටද යූස් වෙන්නේ මොකක්ද කියන එක කියව ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට රවුටින් ඇල්ගොරිතම්ස් වලට තමයි මේවා යූස් වෙන්නේ. වෙහිකල් රවුට්ස් වලට යූස් කරනවා. ගොඩක් වෙලාවට නෙට්වර්කින් වල රවුටින් මෙකැනිසම්ස් යූස් කරන්න මේවා තමයි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ. තවත් ඔයාලා දැකලා ඇති මේ මයිග්‍රේෂන් වෙන බර්ඩ්ස් ලගේ තියෙනවා බර්ඩ් සෝම්ස් කියලා. ඒ කියන්නේ මේක ඇවිල්ලා කරන්නේ සෝම් එකෙන් වෙන්නේ රෙසිස්ටන්ස් එක අඩු කරනවා. ඒ කියන්නේ දැන් මෙහෙම මෙන්න මේ විදිහට අපි කියන්නේ කුරුල්ලෝ ටික මෙහෙම යද්දි ඒක අපි කියනවා ඒකට කියන්නේ ඇත්තටම ඒරෝඩයිනමිකලි ගොඩක් ඒක එෆිෂන්ට්. මොකද මෙතන අපිට තියෙනවා දැන් මුලින්ම ඉන්න එක්කෙනාට තමයි ගොඩක් ලොකු වින් රෙසිස්ටන්ස් එකක් තියෙනවා. එතකොට මෙයාලා යද්දි මෙහෙම යද්දි මේ අන්තිමට ඉන්න අයට වින් රෙසිස්ටන්ස් එක අඩුයි. එතකොට ඉස්සරහින් ඉන්න කෙනා ටික වෙලාවකට පස්සේ පස්සට යනවා. අන්න එහෙම ඉස්සරහට එයාලා ගොඩක් එෆිෂන්ට් විදියට යන්නේ. ඒක තමයි මොකද මෙයාලගෙන් බෙදිලා තමයි වින් රෙසිස්ටන්ස් එක මේ විදිහට එන්නේ. මම මේ පොඩි වීඩියෝ එකකින් කියලා දුන්නේ gradient free කියලා ඇල්ගොරිතම්ස් දාතිකුත් තියෙනවා. ඒ වගේම bio inspired කියලා දෙයක්ත් තියෙනවා කියලා පෙන්නන්න. ඇත්තට මේ වගේ දේවල් අපිට යූස් කරලා simple rules follow කරලා අපිට පුළුවන් අපි ඔබ්ජෙක්ටිව් ෆන්ක්ෂන් එක දන්නේ නැති අවස්ථාවකදී හරි මොකක් හරි තියෙන ෆන්ක්ෂන් එක කම්ප්ලෙක්ස් අවස්ථාවකදී මේවා යූස් කරන්න. එවන ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.